නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධු සාධු සාධු. බෝධි පූජාව. බෝධි යන්නෙහි අර්ථය කිසිවෙකුගේ උපකාරයක් නොමැතිව ස්වෝත්සාහයෙන් දියුණු කරගත් නුවණයි. බුදු වීම ලෙස හඳුන්වන්නේද මෙයමයි. බුදු වී මිස නොනැගිටිමි යන දැඩි අධිෂ්ඨානයෙන් යුක්තව බෝධිසත්වයෙක් යම් වෘක්ෂ මූලයක අසුන්ගත් සේක්ද එම වෘක්ෂය බෝධි නම් වේ. අප මහා තථාගතයන්ට ලොවුතුරා බුද්ධත්වයේ සඳහා සෙවණ දුන් ඒ උතුම් ඇසතු බෝධි වෘක්ෂය පුරා සත්දිනක් මුළුල්ලේ උන්වහන්සේගේ අනිමිස ලෝචනයෙන්ද පුද ලද සේක. නිසි පිළිවෙත් පරිදි සිදු කරන බෝධි පූජාව තුළින් ලෙඩ දුක්, කරදර, චිත්ත පීඩා සියල්ල දුරු වී සතුට, සැනසීම, සෞභාග්‍යයම උදාවන්නේය. අපද ඒ උතුම් බෝධි පූජාවෙන් ඵල ලබමු. බෝ සමිඳුනේ වඳිනෙමි මම සිරස නමා. බෝපත් පෑගුණා නම් මට වෙන්න සමා. සෙවණ දුන්න සමිඳුට කොළ අතුද නමා. වඳිනෙමි උතුම් ගුණ සිහි කර සිරස නමා. සම්බුදු සමිඳුගෙන් පුද ලැබූ බෝරජුනේ බුදු සිසිලසක් දැනෙනවා මට ඔබ සෙවණේ. දෝත පුරා මල් තබමින් මල් අසුනේ පතමි නිවන් මම බෝරජුගේ සෙවණේ. සිලි සිලි හඬ ඇසෙන විට බෝ සෙවණ මට ගෙන දෙයි සිසිල සහනය මගේ අපලයට. සිටිනා විටදී බෝ සමිඳුගේ සෙවණ යට මගේ දුක් නිවෙයි ලැබෙමින් සමිඳුගේ පිහිට. බෝධියේ වැඩම ඉන්නා හැම දෙවියන්ට 33 කෝටියක් දෙවියන්ගේ නමට. ඇසට නොපෙනෙන පෙනෙන දෙවියනට පතනෙමි මේ පින් බලයෙන් මතු බුදුවන්ට. දෙවියන් බඹුන් වඳිනා පුදනා බෝධි කොපමණ වැඳුම් පිදුවත් මගේ සිතට මදි. දැල්වූ පහන් ආලෝකය සිතෙහි රැඳී බුදු හිමි පෙනේවා දෙනෙතට බෝමැඩදී. බෝපත් පවන් සිලි සිලි හඬ ඇසෙන විට මට සිහි වෙන්නේ බෝ සමිඳුන්ගේ සතුට. ඉඳවැලි තලාවේ බෝමැඩ සෙවණ යට. තෙල් මල් පුදා වඳිනෙමි බෝ සමිඳුන්ට. වෙහෙරෙන් විහාරෙන් දම් හඬ පැතිරේවා. සැනසුම් මිහිරි හඬ සවනට යොමු වේවා. මාරක අපල දුක් කරදර දුරු වේවා. මේ පින් බලෙන් ඔබ සැමටම සෙත් වේවා. බෝධි මළුවේ අඳුර පළවා උතුම් ජයසිරි බෝධි රාජා සිසිල් සුළඟට සුවඳ ගල්වා කපුරු දුම්මල සඳුන් නල්වා දොහොත් මුදුනේ තබා නමදිමු උතුම් ජයසිරි බෝධි රාජා. දීප පූජා ධූප පූජා සිසිල් පැන් සහ කුසුම් පූජා කරමු මහා බෝ ජයසිරි මහා බෝ රජුන්ට. මග තොට අනතුරු නොවන්ට අනවින බන්ධන කැපෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. අප ඇති කළ මව්පියන්ට නිතර නිතර පින් ලැබෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. මග පෙන්නූ ගුරුවරුන්ට සසරෙදී මතු පින් ලැබෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. සසර දුකින් එතෙර වන්ට අජරාමර සැප ලැබෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. රන්වන් පාටින් දලුලන බෝධිය නිල්වන් පාටින් කොළලන බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. වජිරාසන මත හිමි වැඩවුන්නේ බෝමුල සෙවණේ හිමි වැඩවුන්නේ.. කෙලෙසුන් ජයගෙන හිමි වැඩ වුන්නේ නමදිමු සිරි මහා බෝසමිදුන්නේ. සඳ රැස් දහරින් බැබලෙන බෝධිය වන මල් සුවඳින් නැහැවෙන බෝධිය බුදු රැස් දහරින් නැහැවුණ බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. සිත සැනසුම සැමටම දෙන බෝධිය දුක පිරි හදවත් සනසන බෝධිය ලංකර සැනසුම ලැබ දෙන බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. දෙව්ලොව දෙවියන් පුද කළ බෝධිය නා ලොව සතියක් පුදලද බෝධිය දෙනෝ දහස් දෙන වඳිනා බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. අනුරපුරේ වැඩ හිඳිනා බෝධිය රන් වැට අතරින් පෙනෙනා බෝධිය සඟමිත් තෙරණිය ගෙන වැඩි බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. කුසතන අටමිට පුදලද බෝධිය තුදුස්රියන් ආසන මැව් බෝධිය වසවත් මර බල බිඳලු බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. දුටුවන්ගේ නෙත් පිනවන බෝධිය ඇසුවන්ගේ සිත් සනසන බෝධිය ගෞතම මුනිදුන් පිට දුන් බෝධිය සාදු වඳිමු ජය සිරි මහා බෝධිය. මැද්ද දේසේ එර්දියෙන් වැඩි සිද්ධ සිරි මහා බෝධි ස්වාමිනී අනුරපුර නුවරටත් වැඩලා ගුවන් සක්මන් කළයි ස්වාමිනී. පොළොව මිහිකත දිවැස් බලලා රණින් පලසක් මවා පෑමිනි.. නොදැන කළ පව් ගෙවා වඳිනට ආමිසිරි මහා බෝධි ස්වාමිනී. අනුත්තර පුරිසාදි ගුණයෙන් පුද ලැබූ දෙව් බඹු විසින් සුගත් මුනි සිරිපා කමල් යුග අනද හිමි නෑ වූ ලෙසින් දොහොත් මුදුනේ තබා වඳිමින් සුවඳ පැන් ඉස සිසිලසින් අපිත් නඟවමු අපේ සිරි මහා බෝරජානන් සන්තොසින්. මද සුළඟට ලෙල දෙන බෝපත් සේවනේ ඉඳගෙන කෝ රජුනේ මට සිසිලසක් ගෙන දෙයි මේ බෝසෙවණේ..